තෙරුවන් සරණයි ආයුබෝවන්. පිරිවෙන දහම් පාසල අපගේ YouTube නාලිකාව තුළින් බුද්ධ ධර්මයේ විෂය සඳහා සාමාන්‍ය පෙළ අපි බොහෝ සාකච්ඡාවන් මේ වෙද්දී අපගේ නාලිකාව ඔස්සේ සාකච්ඡා කරලා තියෙනවා. 10 ශ්‍රේණිය සහ 11 ශ්‍රේණිය කියන වසර දෙකටම අදාළ පාඩම්, ඒ වගේම ප්‍රශ්න සාකච්ඡාවන්, ඒ වගේම විවිධ ආකාරයේ සාකච්ඡාවන් පවත්වලා තියෙනවා. මීට ප්‍රථමයෙන් අපි කතා කළා 2020 වර්ෂයට අදාළව 2021 මාර්තු මාසයේ පැවැත්වෙච්ච සාමාන්‍ය පෙළ විභාගයේදී බුද්ධ ධර්ම විෂයට අදාළව ලැබුණු පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු සාකච්ඡා කළා. බොහෝ දෙනෙක් ඉල්ලීම් කරලා තිබුණා දෙවනි කොටස පිළිබඳව සාකච්ඡාවක් පවත්වන්නට කියලා. ඒ වගේම තමයි බොහෝ දෙනෙක් මේ සාකච්ඡාවන් තුළින් තමන්ගේ විභාග කටයුතු සඳහා ලොකු ශක්තියක් ලබා ගන්න බව අපි විශ්වාස කරනවා. ඉතින් මේ පාඩම තුළිනුත් මේ සාකච්ඡාව තුළිනුත් අපි බලාපොරොත්තු වෙනවා ඒ විදිහේ වැදගත් වෙන සාකච්ඡාවක් පවත්වන්නට. මෙතනදී අපි කතා කරන්නේ දෙවැනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නේ. කෙටි ප්‍රශ්න 10ක් නේ ලැබෙන්නේ. ඒ කෙටි ප්‍රශ්න 10ට අපි නිවැරදිව පිළිතුරු සැපයීමක් සිදු කළ යුතුයි. ඉතින් මේ ප්‍රශ්න 10ට කොහොමද පිළිතුරු සැපයී යුත්තේ, මොනවද පිළිතුරු කියලා අපි බලමු. 2020 වර්ෂයේ බුද්ධ ධර්මයේ ප්‍රශ්න පත්‍රයේ සාමාන්‍ය පෙළ දෙවැනි කොටසේ පළවෙනි ප්‍රශ්නය. පළවෙනි ප්‍රශ්නය තමයි තුන්තරා බෝධිය නම් කරන්නට කියන පළවෙනි ප්‍රශ්නය. තුන්තරා බෝධිය නම් කරන්න. ඒක තමයි ප්‍රශ්නේ. තුන්තරා බෝධිය කියලා කියන්නේ බුදු පසේ බුදු මහරහත් කියන බෝධිය. එතකොට තුන්තරා බෝධිය. තුන්තරා බෝධිය නම් කරන්නට කියන නම් කරන්න කියන ප්‍රශ්නයට අපි මේ විදිහට පිළිතුරු සපයනවා. මොනවද තුන්තරා බෝධිය? අපිට නිකම්ම පිළිතුරු තුන ලියන්නටත් පුළුවන්. මේ විදිහට තරුමාක් දාලා ඒ විදිහට ලියන්නටත් පුළුවන්. ඉතින් මම ක්‍රම දෙකකට දක්වලා තියෙනවා. වරහන් ඇතුලේ බුදු කියන එකත්, පසේ බුදු කියන එකත්, මහරහත් කියන එකත් යොදලා තියෙනවා. ඒ වගේම පිළිතුරු විදිහට බුද්ධ බෝධිය, පච්චේක බෝධිය, අරහන්ත බෝධිය කියලා දක්වලා තියෙනවා. බුදු, පසේ බුදු, මහරහත් කියලා දැක්කුවත් බුදු, පසේ බුදු, අරහත් කියලා යොදලා තිබුණත්, ඒ වගේම බුද්ධ, පච්චේක බුද්ධ, අරහන්ත කියලා දක්වලා තිබුණත් පිළිතුරු නිවැරදි විදිහට පිළිගනු ලබනවා. පිළිතුරු සඳහා ලකුණු ලබා ගන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් අපි ලියනකොට නිවැරදිම ක්‍රමවේදයකට, එක ක්‍රමවේදයකට ලියන්න යොමු වීම තමයි වැදගත්ම වෙන්නේ. තුන්තරා බෝධිය කියන එක තමයි අපෙන් අහන ප්‍රශ්නේ. එතකොට බුද්ධ බෝධිය, පච්චේක බෝධිය, අරහන්ත බෝධිය, ඒ විදිහට අපිට ඉදිරිපත් කරන්නට පුළුවන්. අපි දන්න කාරණේ නිවැරදිම ආකාරයට ඉදිරිපත් කිරීම තමයි සුදුසුම වෙන්නේ. ඒ වගේම තමයි කාරණයක් මතක් කරන්නට ඕන. ප්‍රශ්නයක් ඇහුවට පස්සේ කිසිම කෙනෙක් කලබල වෙන්නට එපා. හදිස්සි වෙන්නටත් එපා. විනාඩි කිහිපයක් අරගෙන මේ ප්‍රශ්نين අහන්නේ මොකක් ගැනද කියන එක තේරුම් අරගෙන ලියන්නට ඕන. සමහර අය මේ තුන්තරා බෝධිය කියනකොට දහම් කාරණාවන් 3 බැගින් ඇතුළත් වෙන විවිධාකාරයේ ඉගැන්වීම් දහම් කාරණාවන් තියෙනවා. එතකොට ඉක්මනටම සමහර විට වැරදි පිළිතුරක්, වැරදි අදහසක් මතක් වෙන්න, සිහිපත් වෙන්න පුළුවන්. අපි පිළිතුරු පරීක්ෂාවේදී දැක්කා ඒ වගේ ගැටලු සමහර දරුවන් ඇති කරගෙන තිබුණා. ඊළඟට ඉදිරිපත් වෙලා තිබුණු ප්‍රශ්නය තමයි ගිලනුන්ට උපස්ථාන කරන්නා මට උපස්ථාන කරන්නේය. ගිලනුන්ට උපස්ථාන කරන්නා, ගිලනුන්ට උපස්ථාන කරන්නා
උපස්ථාන කරන්නා මට උපස්ථාන කරන්නේය. මෙම දේශනාවෙන් ප්‍රකට වන්නේ බුදුරජාණන් වහන්සේ තුල පැවති කිනම් බුදු ගුණයද? ගිලනුන්ට උපස්ථාන කරන්නා මට උපස්ථාන කරන්නේය. මෙම දේශනාවෙන් ප්‍රකට වන්නේ බුදුරජාණන් වහන්සේ තුල පැවති කිනම් බුදු ගුණයද කියලා ප්‍රශ්නය අහලා තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නේ අපි සඳහන් කළේ ගිලනුන්ට උපස්ථාන කරන්නා මට උපස්ථාන කරන්නේය. උදරාබාධයකින් පෙළුණු භික්ෂුන් වහන්සේ නමක් වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ උපස්ථාන සිදු කරනවා. අන්නේ අවස්ථාවේදී යෝ ගිලානං උපට්ඨබෙය්‍ය සෝමං උපට්ඨබෙය්‍ය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. අන්නේ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ එහෙමනම් මොකක්ද ඒ ගුණයෙන් ප්‍රකට කරන්නේ? ගිලනුන්ට උපස්ථාන කිරීමේ උතුම් වූ බුදු ගුණය. ගිලනුන්ට උපස්ථාන කිරීමේ උතුම් වූ බුදු ගුණයයි ගිලනුන්ට උපස්ථාන කරන්න මට උපස්ථාන කරන්නේය කියන ප්‍රකාශයෙන් බුදුරජාණන් වහන්සේ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඊළඟට ප්‍රශ්නය බලමු අපි. ඊළඟට තිබුණු ප්‍රශ්නේ මොකක්ද කියලා. කායේන සංවරෝ සාදු. සංවරෝ සාදු. සාදු වාචාය සංවරෝ. සංවරෝ මෙම පාඩයේ අදහස ලියන්න. අදහස ලියන්න. ඒක තමයි ප්‍රශ්නේ. මේක තමයි පාඩය. කායේන සංවරෝ එතන වැරදිලා. සාධු සාධු වාචාය සංවරෝ. සීලය පිළිබඳව සාකච්ඡා කරන පාඩමේදී මේ පාඩය අපිට දකින්නට පුළුවන්. සීලය පිළිබඳව තමයි දැක්වෙන්නේ කයෙන් සංවර වීම යහපත්, වචනයෙන් සංවර වීම යහපත් කියන එක. කයෙහි සංවර බව යහපත්ය. කයෙහි සංවර බව, වචනයෙහි සංවර බව කියලා තමයි ගොඩක් දෙනෙක් ලියලා තිබුණේ. කායේන සංවරෝ සාධු කියලා වචනයක් තියෙනවා. අන්න ඒ නිසා අනිවාර්යයෙන් ඒ අදහසත් ඇතුළත් වෙන්නට ඕන යහපත් කියන එක. කයෙහි සංවර බව හොඳයි. කයෙහි සංවර බව, කයෙන් සංවර වීම හොඳයි. කයෙහි සංවරය යහපත්. වචනයෙහි සංවර බව හොඳයි. වචනයෙහි සංවරය හොඳයි. ඒ විදිහට අපිට පිළිතුරු ලියන්න පුළුවන්. කයෙහි සංවර බව, කයෙහි සංවරය හොඳයි. කයෙහි සංවරය යහපත්. ඒ විදිහට පිළිතුරු සපයන්න පුළුවන් අපිට ඒ පාඩේහි අදහස විදිහට. ඊළඟට 4 වෙනි
ප්‍රශ්නය අපි බලමු. 4 වෙනි ප්‍රශ්නයෙන් මොකක්ද කියන්නේ කියලා. 4 වෙනි ප්‍රශ්නේ තමයි අනේපිඬු සිටුතුමා සහ විසාකා මහෝපාසිකාව සම්බුද්ධ ශාසනයට පූජා කළ ආරාම දෙක අනුපිළිවෙලින් ලියා දක්වන්න. අනුපිළිවෙලින් කියලා තියෙනවා. ඒකත් අපි බලමු මොකක්ද කියන්නේ කියලා. අනේපිඬු සිටුතුමා සහ විසාකා මහෝපාසිකාව. අනේපිඬු සිටුතුමා සහ විසාකා මහෝපාසිකාව. විසාකා මහෝපාසිකාව මහ උපාසිකාව කියන එක. මහෝපාසිකාව සම්බුද්ධ ශාසනයට පූජා කළ සම්බුද්ධ ශාසනයට පූජා කළ ආරාම දෙක අනුපිළිවෙලින් ලියා දක්වන්න. එහෙම තමයි ප්‍රශ්නය අහන්නේ. අනේපිඬු සිටුතුමා සහ විසාකා මහෝපාසිකාව සම්බුද්ධ ශාසනයට පූජා කළ ආරාම දෙක අනුපිළිවෙලින්. ඒ ආරාම දෙකම ලියන්නට ඕන. ඉතින් ඒක විශේෂ කරලා තමයි දක්වලා තියෙන්නේ ප්‍රශ්න පත්‍රයේ. ආරාම දෙක අනුපිළිවෙලින් ලියා දක්වන්න. අනුපිළිවෙලින් ලියන්නට ඕන. එහෙනම් පළවෙනියට එන්නට ඕන අනේපිඬු සිටුතුමා පූජා කරපු ආරාමයේ ජේතවනාරාමය. අනේපිඬු සිටුතුමා පූජා කරපු ආරාමයේ ජේතවනාරාමය. ඊළඟට විසාකාව විසින් පූජා කරපු ආරාමයේ පූර්වාරාමය. ඉතින් මේ විදිහට පිළිවෙලට දැක්වීම අනිවාර්යයෙන්ම අපි සිදු කළ යුතු කාරණාවක් වෙනවා. සමහර අය ලියලා තිබුණේ පළවෙනියට විසාකා මහෝපාසිකාව කියලා. ඊළඟට සමහර අය අනේපිඬු සිටුතුමා කියලා ලියලා තිබුණා. අනේපිඬු සිටුතුමා ජේතවනාරාමයේ කියලා ලියලා තිබුණා. සමහර අය අනේපිඬු සිටුතුමා විසාකා මහෝපාසිකාව කියලා අනුපිළිවෙලට දක්වලා තිබුණා. සමහර අය විසාකාව අනේපිඬු සිටුතුමා කියලා ලියලා තිබුණා. සමහර අය අනේපිඬු සිටුතුමා කියලා විතරක් ලියලා තිබුණා. ඒ විදිහට වැරදි විදිහට ලියන්නට එපා. මෙතනදී අනේපිඬු සිටුතුමා කියලා ලිව්වත් ජේතවනාරාමයේ කියලා ලිව්වත් පූර්වාරාමයේ කියලා අනුපිළිවෙලට ඒ දෙක විතරක් ලියලා තිබුණත් ලකුණු ලැබෙනවා. අනුපිළිවෙලට ලියන්නට ඕන ජේතවනාරාමයේ. එහෙම නැත්නම් ඒකම අපි දෙවුරම් වෙහෙර කියලාත් කියනවා. එහෙම ලියලා තිබුණත් ලකුණු ලැබෙනවා. හැබැයි අනුපිළිවෙලට ලියලා තියෙන්නට අවශ්‍ය වෙනවා. මෙතන කියලා තියෙන නිසා ප්‍රශ්නයකදී අනුපිළිවෙලට ලියන්නට කියලා කිව්වොත් අනිවාර්යයෙන් මේ අනුපිළිවෙලට ඒ පිළිවෙලට තමයි ලියන්නට ඕන. ඊළඟට දානයේ ප්‍රියවචනයේ අර්ථචර්යාව සමානාත්මතාව මොකක්ද මේ? අපි ප්‍රශ්නේ බලමු. මොකක්ද මේ කියන්නේ කියලා අහන්න කියලා. 2020 වර්ෂයේ සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ ප්‍රශ්න පත්‍රයේ දෙවැනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කෙටි ප්‍රශ්න 10 පස්වෙනි ප්‍රශ්නය. මොකක්ද ප්‍රශ්නේ? සතර සංග්‍රහ වස්තු නම් කරන්න. සතර සංග්‍රහ වස්තු නම් කරන්න. සතර සංග්‍රහ වස්තු තමයි දානේ, ප්‍රියවචනය,
අර්ථචර්යාව සමානාත්මතාවය කියන හතර. ඉතින් ඒ විදිහේ දහම් කාරණාවන් අනිවාර්යයෙන්ම හොඳින් පාඩම් කරලා මතක තියාගන්න. විභාගයේදී ඇහුවට පස්සේ ඉතා හොඳින් ඉක්මනින් ලකුණු සම්පූර්ණයෙන් ලබා ගන්නට පුළුවන් ප්‍රශ්න තමයි මේ විදිහේ ප්‍රශ්න. ඒ නිසා අනිවාර්යයෙන්ම පොතේ තියෙන විශේෂ කරුණු ඒ විදිහට මතක තියාගෙන ඉන්න. විභාගයේදී හොඳ ලකුණකට යන්න නම් පොඩි තැන් පවා අවධානයට යොමු කරන්න. අපි දැන් එක ලකුණක් එක ප්‍රශ්නයක් අතහරිනවා ඒක වැඩක් නැහැ කියලා. එහෙම නැත්නම් ඒකට උත්තරයක් දන්නේ නැතිව අතහැරියා කියන්න. ඒ විදිහේ ප්‍රශ්න දෙකක් තුනක් අතහැරුණාට පස්සේ සාර්ථක ලකුණක් කරා යන්නට අදහස් කරගෙන තියෙන ඔබේ ඒ අදහස සමහර විට නැති වෙලා යන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම සෑම දහම් කාරණාවකටමත් අවධානය යොමු කරන්න. මේ කියන කරුණු දානීය ප්‍රිය වචනේ අර්ථචර්යාව සමානාත්මතාවය ආදී ඉගැන්වීම් සතර සංග්‍රහ වස්තු තමන්ගේ ජීවිතය තුළ ක්‍රියාත්මක කරමින් සත්පුරුෂ යහපත් දරුවෝ විදිහට ගොඩනගෙන්නට ඕන ගුණධර්ම කොහොමද අපි අපේ ජීවිතයට එකතු කරගන්නේ කියන එක පිළිබඳවත් අවබෝධය ඇති කරගෙන සිටින්න. ඒ වගේම විභාගය අරමුණු කරගෙන කටයුතු කරන අවස්ථාවේදී පොතේ තියෙන දහම් කාරණාවන් වලට හොඳට අවධානය යොමු කරන්න. පොතේ තියෙන දහම් කාරණාවන් හොඳින් මතක තිබුණොත් අනිවාර්යයෙන්ම ඒවා ඔබට පුළුවන්කම තියෙනවා ජීවිතේ ක්‍රියාත්මක කරන්න. එහෙම නැත්නම් අඩුම තරමේ පොතේ තියෙන දහම් කාරණාවන් මතකයේවත් නැහැ කියලා කියන්නේ කොහොමදවත් ඔබ ඒ දහම් කාරණාවන් චරිතය සංවර්ධනය කර ගැනීම සඳහා ඔබේ ජීවිතය තුළ ක්‍රියාත්මක කරයි කියලා අපිට හිතන්නට අමාරුයි. ඒ නිසා අනිවාර්යයෙන්ම විභාගයේදී සාර්ථක ලකුණු ගැනීමට යොමු වෙන පුද්ගලයා බොහෝ දුරට ඒ කරුණු තමන්ගේ ජීවිතය තුළ සාමාන්‍ය කරුණු මතකයේවත් නැති පුද්ගලයාට වඩා ක්‍රියාත්මක කරනවා. ඉතින් ඊළඟට අපි බලමු 6 වෙනි ප්‍රශ්නය මොකක්ද කියලා. 6 වෙනි ප්‍රශ්නේ තමයි මාගේ මේ ව්‍යායාමයේ රජසැප පිණිස නොව සම්බුද්ධ ශාසනයේ චිර පැවැත්ම උදෙසාය. මාගේ මේ ව්‍යායාමය කියලා කියන්නේ උත්සාහය. මාගේ මේ ව්‍යායාමයේ රජසැප පිණිස නොව රජසැප පිණිස නොව සම්බුද්ධ ශාසනයේ චිර පැවැත්ම උදෙසාය. සම්බුද්ධ ශාසනයේ චිර පැවැත්ම උදෙසාය. මේ විදිහට දක්වනකොට ඔබට මතක් වෙනවා ඇති. ඒ වගේම යටින් පිළිතුර සඳහන් වෙලා තියෙනවා. කවුද මේ ප්‍රකාශය සිදු කරන්නට යෙදුනේ කියලා. අහන්නේ ප්‍රශ්නය මෙම ආදර්ශය ඉදිරිපත් කළ රාජ්‍ය පාලකයා කවුද? දුටුගැමුණු රජතුමා. මාගේ මේ ව්‍යායාමයේ රජසැප විඳීම පිණිස නොව සම්බුද්ධ ශාසනයේ චිර පැවැත්ම උදෙසාය කියන ප්‍රකාශය කරමින් රාජ්‍යත්වයේ තුල ක්‍රියා කරන්නට යෙදුනේ ශ්‍රී ලාංකීය අද්විතීය රජ කෙනෙක් වෙන දුටුගැමුණු රජතුමා. ගැමුණු රජතුමා කියලා තිබුණත් ගාමිණී රජතුමා කියලා කියන්න පුළුවන්. හැබැයි රජතුමා කියන එක තියෙන්නට වෙනවා. ගැමුණු කියලා තිබුණා කියලා ලකුණු ලැබෙන්නේ නැහැ. ගැමුණු කියන අය
ඒ විදිහට සමහර විට අපේ ජීවත් වෙන සමාජයේත් ඉන්නවා. එහෙම ගැමුණු කියලා ලිව්වා කියලා ලකුණු ලැබෙන්නේ නැහැ. දුටු ගැමුණු රජතුමා, ගාමිණී රජතුමා ඒ විදිහට යොදා ගන්නට පුළුවන්කම තියෙනවා, පිළිතුර ඉදිරිපත් කරන්නට පුළුවන්. දුටු ගැමුණු රජතුමා පිළිබඳව විස්තරයක්, ලොකු විස්තරයක් පාඩමේ සාකච්ඡා කරලා තියෙනවා. ඒ ඇසුරින් තමයි මේ ප්‍රශ්නේ ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඊළඟට 7 වෙනි ප්‍රශ්නය, ධාර්මිකව උපයාගත් තමා සතු භවභෝග සම්පත් නිවැරදිව සුදුසු පරිදි බෙදා හදාගෙන භුක්ති විඳ ලබන සතුට. ධාර්මිකව උපයාගත් ධනය පරිභෝග කිරීමෙන් ඇතිවෙන සතුට කියලා කෙටියෙන් කියන්නත් පුළුවන්. ධාර්මිකව උපයාගත් තමා සතු භවභෝගාදී සම්පත්, ධනය පමණක් නෙවෙයි භවභෝගාදී සම්පත් තියෙන්නත් පුළුවන්. ඒ දේවල් නිවැරදි විදිහට සුදුසු පරිදි බෙදා හදාගෙන භුක්ති විඳලා ඇති කරගන්න සතුටට කියනවා මොකක්ද? භෝග සුඛ කියලා. භෝග සුඛය ගැන තමයි අහන්නේ ප්‍රශ්නය. භෝග සුඛය යන්නේහි අර්ථය කුමක්ද? භෝග සුඛය යන්නේහි අර්ථය කුමක්ද? භෝග සුඛය ධාර්මිකව කියන වචනේ අනිවාර්යයෙන්ම තියෙන්නට ඕන. දැහැමිව හරි හම්බ කරගන්නවා කියන එක. එහෙම නැතිව අපිට පුළුවන් අධාර්මික විදිහට හරි හම්බ කරගෙන ඒවා පරිහරණය කරන්න පුළුවන්. හැබැයි එතකොට ඒක සැපයක් බවට පත් වෙන්නේ නැහැ. අධාර්මිකව හරි හම්බ කරගත්ත පුද්ගලයා ඒ අධාර්මිකව හරි හම්බ කරගත්ත දේවල් ගැන ශෝකයට, දුකටපත් වෙමින්, ඒ වගේම තැවීමකටපත් වෙමින් නිතරම තමන් සොරකම් කිරීම, මංකොල්ල කෑම වගේ දේවල් වලින් ගත්තට පස්සේ මේ සැපයක් ලබන්නේ නැහැ. ඔහු මානසිකව තැවි තමයි ඉන්නේ. එහෙනම් අනිවාර්යයෙන්ම ධාර්මිකව උපයාගත් දෙයක් භුක්ති විඳීමෙන් තමයි සතුටින් පුද්ගලයාට ක්‍රියා කිරීමේ හැකියාව තියෙන්නේ. ඒ නිසා තමයි භෝග සුඛය කියන එක ධාර්මිකව කියන වචනයත් සමගම යෙදිය යුතු වෙන්නේ. ඊළඟට බලමු අපි 8 වෙනි ප්‍රශ්නය. 8 වෙනි ප්‍රශ්නේ ටිකක් වෙලා ගත වෙන නිසා විස්තර සහිතව කියන්නට ඕන නිසායි වෙලා ගත වෙන්නේ. ඉමස්මින් සති ඉදං න හෝති. ඉමස්මින් පටිච්ච සමුප්පාදේ මූල සූත්‍රය අසති හෝති. ඊළඟට ඉමස්ස නිරෝධා ඉදං නිරුජ්ජති. නිරුජ්ජති. ඉමස්ස නිරෝධා, ඊමස්ස නෙවෙයි ඉමස්ස නිරුජ්ජති. ඔව්. නිරුජ්ජති කියලා ලියද්දි මෙතන අපිට නිවැරදි කරගන්න වෙනවා. නිරුජ්ජති. මේ දෙක බොහෝ දෙනෙක් පටලවගෙන තිබුණා. ගොඩක් දෙනෙක් නිවැරදි විදිහට ඉදිරිපත් කරලා තිබුණා පිළිතුරු. ඉමස්මින් අසති ඉදං න හෝති. මෙය නැති කල්හි මෙය නොවේ. ඉමස්මින් අසති. අසති කියලා කියන්නේ නැති කල්හි කියන එක. ඉදං මෙය න හෝති. හෝති කියලා කියන්නේ වෙයි.
න හෝති කියලා කියන්නේ නොවේ. නොවේ. ඉමස්මින් මෙය අසති නැති කල්හි ඉදං මෙය න හෝති නොවේ. ඉමස්ස නිරෝධා ඉදං නිරුද්ධති. ඉමස්ස මෙය නිරෝධා නිරුද්ධවීමෙන් නැතිවීමෙන් නිරුද්ධවීමෙන් එහෙම නැත්නම් නැතිවීමෙන් ඉදං මෙය නිරුද්ධති නැතිවේ. පටිච්චසමුප්පාද මූල සූත්‍රයේ කරුණු 4ක් තියෙනවා. ඉමස්මින් සති ඉදං හෝති. ඉමස් උප්පාදා ඉදං උප්පජ්ජති. ඉමස්මින් අසති ඉදං න හෝති. ඉමස්ස නිරෝධා ඉදං නිරුද්ධති කියලා 4 තියෙන්නේ. ඒ 4න් දෙවනියට තියෙන කරුණු 2 තමයි ඉදිරිපත් කරලා තියෙන්නේ. කරුණු පටිච්චසමුප්පාදයේ සාමාන්‍ය පෙළ 11 ශ්‍රේණියේ 12 වෙනි පාඩමේ සඳහන් වෙනවා. ඒ වගේම 10 ශ්‍රේණියේ පටිච්චසමුප්පාද ධර්මයේ පිළිබඳව සාකච්ඡා වෙන පාඩමක් තියෙනවා. ඊළඟට අපි බලමු 9 වෙනි ප්‍රශ්නේ. 9 වෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. 9 වෙනි ප්‍රශ්නේ තමයි බුදුගුණ අලංකාරය හා පූජාවලිය යන ධර්ම ග්‍රන්ථ දෙක රචනා කළ ගත් කතුවරුන් ග්‍රන්ථ කර්තෘවරු කියන එක තමයි ගත් කතුවරු කියලා කියන්නේ. ගත් කතුවරුන් අනුපිළිවෙලින් නම් කරන්න. අනුපිළිවෙලින් නම් කරන්න කියලා කියයි. අන්න මෙතනදීත් අනුපිළිවෙලින් නම් කරන්නට කියලා කියන උපදේශය අපි අනිවාර්යයෙන්ම අවධානයට ලක් කරගත යුතුයි. පූජාවලිය මයුරපාද පිරුවන්පති බුද්ධ පුත්‍ර හිමි කියලා මුලින් ලියලා තිබුණොත් ලකුණු ලැබෙන්නේ නැහැ. අනුපිළිවෙලින් අනිවාර්යෙන් ලියලා තියෙන්නට ඕන. අනුපිළිවෙලින් කියලා තිබුණොත් අනුපිළිවෙලින්ම ලියන්න. බුදුගුණ අලංකාරය හා පූජාවලිය රචනා කළේ බුදුගුණ අලංකාරයේ වීදාගම මහා මෛත්‍රිය මහා නාහිමි. මම දක්වලා තියෙන ආකාරයේ බුදුගුණ අලංකාරයේ වීදාගම හිමි කියලා ලියන්නත් පුළුවන්. මහා මෛත්‍රී හිමි කියලා ලියන්නත් පුළුවන්. වීදාගම මෛත්‍රී හිමි කියලා ලියන්නත් පුළුවන්. ඒ විදිහට ලියන්න පුළුවන්. ඊළඟට පූජාවලිය රචනා කළේ කවුද කියලා ලියද්දී එතනදී මයුරපාද පිරුවෙන් පති හිමි කියලා ලියන්න පුළුවන්. ඒ වගේම බුද්ධ පුත්‍ර හිමි කියලා ලියන්න පුළුවන්. එහෙම නැත්නම් මයුරපාද පිරුවෙන් පති බුද්ධ පුත්‍ර හිමි කියලා ඒ විදිහට පිළිතුරු ලියන්න පුළුවන්. හැබැයි බුද්ධ පුත්‍ර හිමි කියන එක අනිවාර්යයෙන්ම තියෙන්නට වෙනවා. මයුරපාද පිරුවෙන් පති හාමුදුරුවෝ කියලා ලිව්වත් පූජාවලිය රචනා කරපු හාමුදුරුවන් වහන්සේ කියලා අපිට හඳුනා ගන්නට පුළුවන්. ඒ නිසා ඒක ගැටලුවක් නැහැ. එහෙනම් බුදුගුණ අලංකාරය රචනා කරන්නේ වීදාගම මහා මෛත්‍රිය මහා නායක හාමුදුරුවෝ. පූජාවලිය මයුරපාද පිරුවෙන් පති බුද්ධ පුත්‍ර හාමුදුරුවෝ තමයි රචනා කරන්නේ. ධර්ම සාහිත්‍යයක් පිළිබඳව සාහිත්‍ය පොත්පත් රචනා කරපු භික්ෂුන් වහන්සේලා පිළිබඳව පොත්පත් පිළිබඳව සාමාන්‍ය පෙළ විභාගයේදී බුද්ධ ධර්මයේ විෂය යටතේ සාකච්ඡා කරලා තිනවා. ඒ කොටසෙන් තමයි මේ ප්‍රශ්නේ යොමු වෙලා තියෙන්නේ. ඊළඟට කෙටි
10 වෙනි ප්‍රශ්නේ කෙටි ප්‍රශ්නවල 10 වෙනි ප්‍රශ්නේ ඒ සඳහා පිළිතුර තමයි අනුරාධපුර තූපාරාම දාගැබ කියන එක. තූපාරාම දාගැබ කියලා තිබුණත් ලකුණු ලැබෙනවා. තූපාරාම දාගැබ කියලා තිබුණත් ලකුණු ලැබෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ දකුණු අකු ධාතුව තැන්පත් කොට බුදුරජාණන් වහන්සේගේ දකුණු අකු ධාතුව තැන්පත් කොට දෙවන පෑතිස් රජතුමා ඉදි කළ ස්තූපය චෛත්‍ය ස්තූපය කුමක්ද? දෙවන පෑතිස් දේවානම්පියතිස්ස මහරජතුමා බුදුරජාණන් වහන්සේගේ දකුණු අකු ධාතුව තැන්පත් කළා තමයි තූපාරාමය ඉදි කරලා තියෙන්නේ. තූපාරාම දාගැබ අනුරාධපුර. තූපාරාම දාගැබ තමයි දේවානම්පියතිස්ස රජතුමා බුදුරජාණන් වහන්සේගේ අකු ධාතු තැන්පත් කොට ඉදි කරන ලද ස්තූපය දාගැබ එහෙම නැත්නම් චෛත්‍ය බවට පත්වෙන්නේ. ඉතින් ටිකක් දිග වුණා මේ පාඩම. ඒ කියන්නේ මේ සාකච්ඡාව. ඒකට හේතුව තමයි අවශ්‍ය විස්තර ඉදිරිපත් කරමින්ම සාකච්ඡා කරපු නිසා අපි ඊට පස්සේ බලාපොරොත්තු වෙනවා මේ ප්‍රශ්න පත්‍රයේ අනිකුත් ප්‍රශ්න එක ප්‍රශ්නයේ බැගින් සාකච්ඡා කරන්නට, ප්‍රධාන ප්‍රශ්න එක බැගින් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. විනාඩි කිහිපයක සාකච්ඡාවන් විදිහට තමයි ඉදිරියට සාකච්ඡාව සිදු කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා සිංහල විෂය සඳහාත් මේ විදිහේ පිළිතුරු සාකච්ඡාවන් සිදු කරන්නට. ඒ වගේම බුද්ධ ධර්මයේ තවත් වර්ෂවල ප්‍රශ්න පත්‍ර මේ ආකාරයට අපි අපේ නාලිකාව තුළ සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් ඔබට පුළුවන් ඒ සාකච්ඡාවන් පිළිබඳව අධ්‍යයනය කරලා බුද්ධ ධර්මයේ විෂය සඳහාත් හොඳ සූදානමක් වෙන්නට. බුද්ධ ධර්මයේ විෂය සඳහා ඒ සාමාර්ථයක් ලබා ගන්නට පහසු වෙනවා අධ්‍යයන කටයුතු හොඳින් සිදු කරලා තිබුණොත්. ඒ සඳහා අත්වලක් වෙන්නට, ශක්තියක් වෙන්නටයි අපි මේ විදිහට සාකච්ඡාවන් පවත්වන්නේ. එසේනම් ඊළඟ සාකච්ඡාවන් සමගත් සම්බන්ධ වෙන්නට කියලා ඔබට මතක් කරනවා. ඒ වගේම පාඩම් සාකච්ඡා සඳහා සම්බන්ධ වෙන්න නාලිකාවේ ඇතුළත් කරලා තියෙනවා බුද්ධ ධර්මයේ පාඩම් ඔබට නරඹන්නට පුළුවන්. හොඳයි, එහෙමනම් දුවේ පුතේ අපි ඊළඟ සාකච්ඡාවලින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මේ සාකච්ඡාව අවසන් කරමු. තෙරුවන් සරණයි.